හායි කොහොමද? මං ආස හිතුණ හදන්න කැරමල් පුඩින් එකක්. ඉතින් අපි බලමු කැරමල් පුඩින් එක කොහොමද හදන්න අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. මං ගත්තා අවශ්‍ය අමුද්‍රව්‍ය පෙන්වන්න මේක. බිත්තර 5යි, සීනි හැඳි මේස හැඳි 3යි, වැනිලා බෝතලයයි, ෆ්‍රෙෂ් මිල්ක් එකයි. හරිද? ඊට පස්සේ මේ අමුද්‍රව්‍ය තමයි ඕන. සීනි ටික උණු කරගන්න ඕන. ඒක අන්තිමට තමයි මං උණු කරගන්නේ. හරිද? අපි අවශ්‍ය බිත්තර ටික මේක කරගන්නවා. මං හිතුවා මේක බ්ලෙන්ඩර් කරන්න ඕන කියලා. බ්ලෙන්ඩර් කරොත් හොඳට මේ වෙලා එනවා. ඉතින් අපි බිත්තර පහ දානවා. හරි, බලන් ඉන්න බබා. පුතාට කැරමල් පුඩින් එකක් හදනවා. කතා කරන්න එපා පිළිසෙ. හරිද? ඉතින් අපි මේ සාදාගත් සීනි ටිකත් මේකට දාගන්නවා. දාගන්නවා. අපි ෆ්‍රෙෂ් මිල්ක් එකත් ගන්නවා. මේ වැනිලා.